මෙතර ඌවපළාත් ප්‍රධාන අමාත්‍ය චාමර සම්පත් දසනායක මහතා අද සෙවණගල පැවති උත්සවයකදී සඳහන් කළේ පළාත් සභා ප්‍රතිපාදන ලබා නොදෙන්නේ නම් පළාත් සභාවේ ස්ථිර තැන්පතු ලබා ගැනීමට සිදුවන බවයි. අපි විදේශ රටවල් වල යන්න අපිට ආසාවක් නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මං හිතන්නේ රට යන්නේ ඍදි බලෙන්. ඒගොල්ලෝ යනවා එනවා ඒගොල්ලන්ට වියදම් නැහැ. ඒගොල්ලෝ ඍදි බලෙන් ඍදියෙන් තමයි රට යන්නේ. පළාත් සභා මණ්ඩලෙ රට යනකොට තමයි සල්ලි දීලා යනවා කියලා ඒගොල්ලෝ කියන්නේ. මේකේ වැඩි වෙලා තියෙන්නේ පළාත් සභාවට වෙන විදියක් පාර්ලිමේන්තුවට වෙන විදියකට තමයි දැන් වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. මුදල් ඇමතුමා පළාත් සභාවේ මුදල් ලැබලා තියෙන්නේ 130යි. අපි 100ක වැඩ කරොත් රුපියල් 30යි වලත්. ඉතින් අපි කොහොමද ඒ කරන වැඩවල බිල් ගෙවන්නේ? ඒ ඇස්සේ අපේ මුදල් ඇමතුමා එදා ජනාධිපතිතුමාගේ රැස්වීමේදී මට කියනවා පළාත් සභාවල සල්ලි account වල දාගෙන ඉන්නවා මම අපේ මුදල් ලේකම් ගෙනල්ලා කිව්වම් පිට් බිපෝසල් සීට් වල ඒවා දෙයිලා මේවා ඉවර කරන්න කිව්වම එතුමිය කියනවා පිට් බිපෝසල් සීට් වල ඒවා වියදම් කරන්න බෑ කියලා. ඉතින් මම ඒක කිව්වම එතුමිය ගන්නෙ නැහැ. මුදල් ලේකම් තුමිය මාරු කරාම අද පාර්ලිමේන්තුවේ අනුර කුමාර ප්‍රශ්නානවලු කොහොමද මුදල් ලේකම් මාරු කරේ මහා ඇමතිලා මේ මුදල් අරන් වියදම් කරන්න හදනවා කියලා නොයෙකුත් ප්‍රශ්න අහනවා. ඉතින් මට එහෙම නම් තියෙන්නේ අර අනුර කුමාරගේ නෝනාගේ සල්ලි දෙනවනම් පළාත් සභාවට මට බිල් ටික ගෙවලා දාන්න පුළුවන්. මට ඉතින් එහෙම දෙන්නේ නැති හින්දා මම ගිනුම් වල සල්ලි මට ගන්න වෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පිහිටුවීමට ක්‍රියා කළ බැසිල් රාජපක්ෂ මහතා සහ එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායමක් අතර රහසිගත සාකච්ඡාවක් පවත්වා ඇති බව අමාත්‍ය ඩිලාන් පෙරේරා මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අනාවරණ කළා. අමාත්‍යවරයා පැවසුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දෙකඩ කරමින් පළාත් පාලන ඡන්දයේ පැවැත්වීම පිළිබඳව එහිදී සාකච්ඡාවට ගෙන ඇති බවට තොරතුරු ලැබී ඇති බවයි.
Mata dengen kota aranci yak lebuna, besil lati pakse meti tuma, ekset jati ke pakse, peset ke sakat cakar lati benoa, palat pal na cande pili bando ba bombe patukaran, jesa pal na bombe, epili bando mata bister lati eno, sakat cakar buten ti eno, besil baju pakse meti tuma, segelangkan itawa se bedan na, katri tukar na nisama, epili se tuma ada porundu lati, water sidel langit beni wese kadi, palat pal na meti baran na krame pili bando ba, mirate janata, balapor tuwen na, nemena tatek ada meti karna arganiya, epili bando ba bister. Tahu masih kita mau labelnya dino, masih lagi pakai semangat teror nang, pakai jadi labelnya itu mau tabiyo kor. Ini wisata mana kita mau demo dini nih, bodo mau dani nih UNP ke sakat cakar upiris, teh yaitran laku balayak tiennwa dekila hema ikset jadi ke pakai mata evenas kara. Ayah saya sampan dende mehdi ada haspal puna. Ini ayah ini kerbau dalam itu mau apa yojana, itu kalah tienno. Tapi ayah ini dapat orang berdekka Sri Lanka Mahabanku payment scheme mereka itu kota atsa jaga orang mudah leh naya, karena di api dekang mana beri karena ti puna. Kerbau dalam itu mau tapi apa Prasna kiwa. Sri Lanka nidahas pakshya hati yata laba labana ayatana kisivak paugali karani yata virudday. Abai laba nolabana samahara ayatana api hitanava rajabhagi tiyagena public private participant yane ko hundai kela Sri Lanka nidahas pakshya api laba labana ayatana paugali karani karani denni ne. Anitik me ayavaya tulatin samahara yojana kriyatmak karani bae venama anapanat gen na tu. Udaharan hati yata Tafik dada mudal, api paksa kari dengi nang, dada mudal sambandin, niti akar dana warang, dada gahan, dona kini tana, iki aja kakne. Bekapal dana warang, bekapal yana, amati yaki pintu rimuli madan, dan bekapal dana ini, dan gahan warang gahan ni, wata ka arau latiro ni, lalu pede ka witra, di hinta lalu pede wate arau leka ada bele na bekap dagni anon ne. Danum tora fikje sambanda, jana tiba tuma, jam warta batu, warta we mona wate mirte desa tiba tuma likir batu. Nanti lagi haras prasna sih mendak sekarang manusia, ini warta itu ya, na karu tuh nanti kalau itu gatau bolu. Ini warta itu na nirdesh hayema, api ini dana ke berberdi, mukudah api itu warta, hadan na api itu bahar dunia Sri Lanka ini masih madde makarik sebahu. Dan hayen tuh nak kalau itu aja lah ini, itu tuh terus terus mau tuh api Sri Lanka ini masih madde makarik aing kerai. Ini pun tuh mau sih, hadan tuh mau ada, kau parta sambandu yang nirdesh oleh kiri batra, sih sambandu tuh mau jalan mau. Sih ini dana kan lebu na, he mereka ini betul tidak kira, bay pahedili mau kian no ne, niti pun tuh mau ada, mereka arino kerma api kiuwa, loke kisimu rataga kau parta Tawar dan uang dana bay. Niti betul maging labilati ena, peti cari pilih mandu tina aran cedih apa lu ama? Eka selekil lagi nanti ke kena, api bawa satu dua. Mahadeng tu dalam mandi sih, minyak taraga dan ini, cier cier bungsan dan ini, atau main dengan lagi betul ma. Dalam mandi aku nyanyi atau main cuma dua. Pahedi le betul maging ena kari, yang no ni tam thailand kremeter, peti tina aran cian uang tam yang ni cier cier option kremeter. Eka berdi, ini api nanti terlibat kerana kota, api eka selekil lagi nanti, digar tem option kremeter. Yo, visal berada dalam kat teliti. රුපියල් මිලියන 35ක බැඳුම් කරයක් මත ගාලු වරායේ නැංගුරම්ලා ඇති එවන් කරුණාවකව අදාළ සමාගමට මුදාහරින්නයි ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. අදාළ නඩුව කැඳවූ අවස්ථාවේදී ගාල්ල ප්‍රධාන මහේස්ත්‍රාත් නිලුපුලී ලංකාපුර මෙනෙවේ නියෝග කළේ නෞකාව විකිණීමක් හෝ කැබලි කිරීමක් සිදු කරන්නේ නම් ඒ පිළිබඳ අධිකරණය දැනුවත් කළ යුතු බවයි. මෙම නඩුව සම්බන්ධ තීන්දුව 23 වන දින ලබා දීමට නියමිතව තිබුණද අපකරයක් මත නැව ලබා ගැනීමෙන් සමාගමට අවාසියක් සිදු වන බවට එවන්ගාඩ් සමාගම වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරු ප්‍රකාශ කිරීමත් සමග තීන්දුව ලබා දීම අද දිනට කල් තැබුණා. වෛද්‍ය ප්‍රතිකාර ගැනීමට මාස 3ක කාලයක් විදේශගත වීමට අවසර ඉල්ලා හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ගොනු කළ මෝසම අද කොළඹ මහ අධිකරණයේදී කැඳවනු ලැබුවා. එෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා ඉල්ලා සිටියේ හිටපු අමාත්‍යවරයාගේ සෞඛ්‍ය තත්ත්වය සම්බන්ධයෙන් අධිකරණ වෛද්‍ය වාර්තාවක් කැඳවිය යුතු බවයි. අදාළ අවසර ලබා දුන් විනිසුරුවරයා මෙම නඩුව ලබන මාස 7 වෙනිදාට කල් තැබුවා. වෛද්‍ය පරීක්ෂණය සඳහා යන්න අවසර ඉල්ලුවා ඒක ගැන සලකා බැලීමට දාල තියෙනවා. ඔබතුමා මේ වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වයේ දරනවාද? නෑ නෑ නෑ. දැන් මම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මං හිතන්නේ සීයේ අභිභායිද. හැබැයි ඒ කට්ටිය ඔක්කොම එන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීකම විසිරවපු දාට තමයි. දැන් මම කරදර කරන්නේ නෑ. ඒ කට්ටිය අනිත් පැත්තට ඕනේ ඒවා කරන්න යන්නේ නෑ. අපි බොහොම කල්පනාවෙන් වැඩ කරන්නේ. එක්සජාතින්ගේ මානවහිමිකම් කොමසාරිස් සෙයිඩ් රාද් අල් හුසෙයින් කුමරු මෙරටට පැමිණීමට කෙරෙහිව එක්සජාතින්ගේ මෙරට කාර්යාලයේ ඉදිරිපිට මහජන පීඩාවක් සිදු වන අයුරින් උද්ඝෝෂණයක් සිදු කිරීම සම්බන්ධයෙන් යාදක නිදහස් පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා ඇතුළු 7 දෙනෙකුට එරෙහි නඩුව අද කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේදී විභාගයට ගෙනුණා. නඩු විභාගයේ යළි ලබන වසරේ පෙබරවාරි 8 වන දිනට කල් තිබුණු අතර පසු විමල් වීරවංශ මහතා මාධ්‍ය වෙත අදහස් පළ කළා. අපට වාර්තා වෙලා තියෙන විදිහට මේ ආණ්ඩුව පළාත් පාලන මැතිවරණය ළඟපාතක තියෙන තත්වයක් නැහැ. ප්‍රාදේශීය සභා නැතුව
ආණ්ඩුව හිතනවා නගර සභාව වලින් යම් කිසි ප්‍රමාණයක් දිනා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසා නගර සභාව වල පමණක් ඡන්දය තියන්න ලබන වසර ඇතුළත කටයුතු කරනවායි කියලා තොරතුරු තියෙනවා. ඉතින් මොන මැතිවරණේ ආවත් ජනමත විචාරණයක් වෙන්න පුළුවන්, පළාත් පාලන මැතිවරණයක් වෙන්න පුළුවන්. ලබන අවුරුද්ද ඉතාම තීරණාත්මක වැදගත් අවුරුද්දක්. ඒ නිසා ඒ එන ඕනම මැතිවරණයකට සංවිධානාත්මකව අභියෝගයට ගැළපෙන ආකාරයට මුහුණ දෙන්න ඒකාබද්ධ විපක්ෂයේ ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රී කණ්ඩායම ඇතුළු ඒ සියලු දෙනාම අලුත් පක්ෂයත් ඇතුළත්ව ඒකාබද්ධ ක්‍රියාත්මක වේ. මෙතර ව්‍යාජ ලේඛන ඉදිරිපත් කරමින් සකස් කරන ලද විදේශ ගමන් වලපත්‍රයක් ළඟ තබා ගැනීමේ චෝදනාව සම්බන්ධයෙන් ශෂී විරවංශට එරෙහිව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගොනු කළ නඩුව කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේදී අද යළිත් විභාගයට ගෙනුණා. එෙහිදී නඩුවේ සාක්ෂිකරුවන්ට සිතාසෙන් නිකුත් කෙරුණේ ලබන වසරේ පෙබරවාරි 8 වන දින අධිකරණ හැමුවේ පෙනී සිටින ලෙසයි. නියෝජ්‍ය මාත රංජන් රාමනායක මහතා විසින් තමන්ට අපහාස කළ බවට චෝදනා කරමින් දකුණු පළාත් සභා මන්ත්‍රී ඩී.බී. උපුල් මහතා ගොනු කර තිබුණ නඩුව කොළඹ දිසා අධිකරණයේදී අද කැඳවා තිබුණා. මේ යහපාලන රජය බලයටපත් උනේ බොරු කියලා. ඒ බොරු කියපු ප්‍රධානීෙක් හැටියට රංජන් රාමනායක ඇමතිතුමා මත විරුද්ධව බොරුවක් මම ඒකට අධිකරණයට ඇවිල්ලා තියෙනවා. මම විශ්වාස කරනවා වැඩි කලක් නොගිහින් මේ බොරු කියන එකට නිසි දඬුවම් ලැබෙන්නේ.